ලෑස්ති ඊළඟ බලය ලබා ගැනීමේ තරඟෙන් ඉවත් වෙන්න මෙන්න මේ අභියෝගය මත. දැන් අද අපිට පුළුවන් කියලා කියාගෙන රට වටේ යන කණ්ඩායම ඉන්නවනේ. පුළුවන් නම් එන්න සජිත් ප්‍රේමදාස එක්ක බලයක් නැතුව වැඩක් කරන තරඟෙන් දිනන්න. ඒකේ මම සෙකන්ඩ් වුණොත් මම ඉවත් වෙලා මං ඉඩ දෙන්නම් ඕනම කෙනෙකුට ඊළඟට රටේ නායකත්වය. මම ලෑස්ති ඊළඟ බලය ලබා ගැනීමේ තරඟෙන් ඉවත් වෙන්න මෙන්න මේ අභියෝගය මත. දැන් අද අපිට පුළුවන් කියලා කියාගෙන රට වටේ යන කණ්ඩායම ඉන්නවනේ. පුළුවන් නම් එන්න සජිත් ප්‍රේමදාස එක්ක බලයක් නැතුව වැඩක් කරන තරඟෙන් දිනන්න. ඒකේ මම සෙකන්ඩ් වුණොත් මම ඉවත් වෙලා මං ඉඩ දෙන්නම් ඕනම කෙනෙකුට ඊළඟට රටේ නායකත්වය. මම ලෑස්ති ඊළඟ බලය ලබා ගැනීමේ තරඟෙන් ඉවත් වෙන්න මෙන්න මේ අභියෝගය මත. දැන් අද අපිට පුළුවන් කියලා කියාගෙන රට වටේ යන කණ්ඩායම ඉන්නවනේ. පුළුවන් නම් එන්න සජිත් ප්‍රේමදාස එක්ක බලයක් නැතුව වැඩක් කරන තරඟෙන් දිනන්න. ඒකේ මම සෙකන්ඩ් වුණොත් මම ඉවත් වෙලා මං ඉඩ දෙන්නම් ඕනම කෙනෙකුට ඊළඟට රටේ නායකත්වය. මම ලෑස්ති ඊළඟ බලය ලබා ගැනීමේ තරඟෙන් ඉවත් වෙන්න මෙන්න මේ අභියෝගය මත. දැන් අද අපිට පුළුවන් කියලා කියාගෙන රට වටේ යන කණ්ඩායම ඉන්නවනේ. පුළුවන් නම් එන්න සජිත් ප්‍රේමදාස එක්ක බලයක් නැතුව වැඩක් කරන තරඟෙන් දිනන්න. ඒකේ මම සෙකන්ඩ් වුණොත් මම ඉවත් වෙලා මං ඉඩ දෙන්නම් ඕනම කෙනෙකුට ඊළඟට රටේ නායකත්වය. මම ලෑස්ති ඊළඟ බලය ලබා ගැනීමේ තරඟෙන් ඉවත් වෙන්න මෙන්න මේ අභියෝගය මත. දැන් අද අපිට පුළුවන් කියලා කියාගෙන රට වටේ යන කණ්ඩායම ඉන්නවනේ. පුළුවන් නම් එන්න සජිත් ප්‍රේමදාස එක්ක බලයක් නැතුව වැඩක් කරන තරඟෙන් දිනන්න. ඒකේ මම සෙකන්ඩ් වුණොත් මම ඉවත් වෙලා මං ඉඩ දෙන්නම් ඕනම කෙනෙකුට ඊළඟට රටේ නායකත්වය. මම ලෑස්ති ඊළඟ බලය ලබා ගැනීමේ තරඟෙන් ඉවත් වෙන්න මෙන්න මේ අභියෝගය මත. දැන් අද අපිට පුළුවන් කියලා කියාගෙන රට වටේ යන කණ්ඩායම ඉන්නවනේ. පුළුවන් නම් එන්න සජිත් ප්‍රේමදාස එක්ක බලයක් නැතුව වැඩක් කරන තරඟෙන් දිනන්න. ඒකේ මම සෙකන්ඩ් වුණොත් මම ඉවත් වෙලා මං ඉඩ දෙන්නම් ඕනම කෙනෙකුට ඊළඟට රටේ නායකත්වය. මම ලෑස්ති ඊළඟ බලය ලබා ගැනීමේ තරඟෙන් ඉවත් වෙන්න මෙන්න මේ අභියෝගය මත. දැන් අද අපිට පුළුවන් කියලා කියාගෙන රට වටේ යන කණ්ඩායම ඉන්නවනේ. පුළුවන් නම් එන්න සජිත් ප්‍රේමදාස එක්ක බලයක් නැතුව වැඩක් කරන තරඟෙන් දිනන්න. ඒකේ මම සෙකන්ඩ් වුණොත් මම ඉවත් වෙලා මං ඉඩ දෙන්නම් ඕනම කෙනෙකුට ඊළඟට රටේ නායකත්වය. මම ලෑස්ති ඊළඟ බලය ලබා ගැනීමේ තරඟෙන් ඉවත් වෙන්න මෙන්න මේ අභියෝගය මත. දැන් අද අපිට පුළුවන් කියලා කියාගෙන රට වටේ යන කණ්ඩායම ඉන්නවනේ. පුළුවන් නම් එන්න සජිත් ප්‍රේමදාස එක්ක බලයක් නැතුව වැඩක් කරන තරඟෙන් දිනන්න. ඒකේ මම සෙකන්ඩ් වුණොත් මම ඉවත් වෙලා මං ඉඩ දෙන්නම් ඕනම කෙනෙකුට ඊළඟට රටේ නායකත්වය. මම ලෑස්ති ඊළඟ බලය ලබා ගැනීමේ තරඟෙන් ඉවත් වෙන්න මෙන්න මේ අභියෝගය මත. දැන් අද අපිට පුළුවන් කියලා කියාගෙන රට වටේ යන කණ්ඩායම ඉන්නවනේ. පුළුවන් නම් එන්න සජිත් ප්‍රේමදාස එක්ක බලයක් නැතුව වැඩක් කරන තරඟෙන් දිනන්න. ඒකේ මම සෙකන්ඩ් වුණොත් මම ඉවත් වෙලා මං ඉඩ දෙන්නම් ඕනම කෙනෙකුට ඊළඟට රටේ නායකත්වය. මම ලෑස්ති ඊළඟ බලය ලබා ගැනීමේ තරඟෙන් ඉවත් වෙන්න මෙන්න මේ අභියෝගය මත. දැන් අද අපිට පුළුවන් කියලා කියාගෙන රට වටේ යන කණ්ඩායම ඉන්නවනේ. පුළුවන් නම් එන්න සජිත් ප්‍රේමදාස එක්ක බලයක් නැතුව වැඩක් කරන තරඟෙන් දිනන්න. ඒකේ මම සෙකන්ඩ් වුණොත් මම ඉවත් වෙලා මං ඉඩ දෙන්නම් ඕනම කෙනෙකුට ඊළඟට රටේ නායකත්වය. මම ලෑස්ති ඊළඟ බලය ලබා ගැනීමේ තරඟෙන් ඉවත් වෙන්න මෙන්න මේ අභියෝගය මත. දැන් අද අපිට පුළුවන් කියලා කියාගෙන රට වටේ යන කණ්ඩායම ඉන්නවනේ. පුළුවන් නම් එන්න සජිත් ප්‍රේමදාස එක්ක බලයක් නැතුව වැඩක් කරන තරඟෙන් දිනන්න. ඒකේ මම සෙකන්ඩ් වුණොත් මම ඉවත් වෙලා මං ඉඩ දෙන්නම් ඕනම කෙනෙකුට ඊළඟට රටේ නායකත්වය. මම ලෑස්ති ඊළඟ බලය ලබා ගැනීමේ තරඟෙන් ඉවත් වෙන්න මෙන්න මේ අභියෝගය මත. දැන් අද අපිට පුළුවන් කියලා කියාගෙන රට වටේ යන කණ්ඩායම ඉන්නවනේ. පුළුවන් නම් එන්න සජිත් ප්‍රේමදාස එක්ක බලයක් නැතුව වැඩක් කරන තරඟෙන් දිනන්න. ඒකේ මම සෙකන්ඩ් වුණොත් මම ඉවත් වෙලා මං ඉඩ දෙන්නම් ඕනම කෙනෙකුට ඊළඟට රටේ නායකත්වය. මම ලෑස්ති ඊළඟ බලය ලබා ගැනීමේ තරඟෙන් ඉවත් වෙන්න මෙන්න මේ අභියෝගය මත. දැන් අද අපිට පුළුවන් කියලා කියාගෙන රට වටේ යන කණ්ඩායම ඉන්නවනේ. පුළුවන් නම් එන්න සජිත් ප්‍රේමදාස එක්ක බලයක් නැතුව වැඩක් කරන තරඟෙන් දිනන්න. ඒකේ මම සෙකන්ඩ් වුණොත් මම ඉවත් වෙලා මං ඉඩ දෙන්නම් ඕනම කෙනෙකුට ඊළඟට රටේ නායකත්වය. මම ලෑස්ති ඊළඟ බලය ලබා ගැනීමේ තරඟෙන් ඉවත් වෙන්න මෙන්න මේ අභියෝගය මත. දැන් අද අපිට පුළුවන් කියලා කියාගෙන රට වටේ යන කණ්ඩායම ඉන්නවනේ. පුළුවන් නම් එන්න සජිත් ප්‍රේමදාස එක්ක බලයක් නැතුව වැඩක් කරන තරඟෙන් දිනන්න. ඒකේ මම සෙකන්ඩ් වුණොත් මම ඉවත් වෙලා මං ඉඩ දෙන්නම් ඕනම කෙනෙකුට ඊළඟට. රටේ නායකත්වය. මම ලෑස්ති ඊළඟ බලය ලබා ගැනීමේ තරඟෙන් ඉවත් වෙන්න මෙන්න මේ අභියෝගය මත. දැන් අද අපිට පුළුවන් කියලා කියාගෙන රට වටේ යන කණ්ඩායම ඉන්නවනේ. පුළුවන් නම් එන්න සජිත් ප්‍රේමදාස එක්ක බලයක් නැතුව වැඩක් කරන තරඟෙන් දිනන්න. ඒකේ මම සෙකන්ඩ් වුණොත් මම ඉවත් වෙලා මං ඉඩ දෙන්නම් ඕනම කෙනෙකුට ඊළඟට රටේ නායකත්වය. මම ලෑස්ති ඊළඟ බලය ලබා ගැනීමේ තරඟෙන් ඉවත් වෙන්න මෙන්න මේ අභියෝගය මත. දැන් අද අපිට පුළුවන් කියලා කියාගෙන රට වටේ යන කණ්ඩායම ඉන්නවනේ. පුළුවන් නම් එන්න සජිත් ප්‍රේමදාස එක්ක බලයක් නැතුව වැඩක් කරන තරඟෙන් දිනන්න. ඒකේ මම සෙකන්ඩ් වුණොත් මම ඉවත් වෙලා මං ඉඩ දෙන්නම් ඕනම කෙනෙකුට ඊළඟට රටේ නායකත්වය. මම ලෑස්ති ඊළඟ බලය ලබා ගැනීමේ තරඟෙන් ඉවත් වෙන්න මෙන්න මේ අභියෝගය මත. දැන් අද අපිට පුළුවන් කියලා කියාගෙන රට වටේ යන කණ්ඩායම ඉන්නවනේ. පුළුවන් නම් එන්න සජිත් ප්‍රේමදාස එක්ක බලයක් නැතුව වැඩක් කරන තරඟෙන් දිනන්න. ඒකේ මම සෙකන්ඩ් වුණොත් මම ඉවත් වෙලා මං ඉඩ දෙන්නම් ඕනම කෙනෙකුට ඊළඟට රටේ නායකත්වය. මම ලෑස්ති ඊළඟ බලය ලබා ගැනීමේ තරඟෙන් ඉවත් වෙන්න මෙන්න මේ අභියෝගය මත. දැන් අද අපිට පුළුවන් කියලා කියාගෙන රට වටේ යන කණ්ඩායම ඉන්නවනේ. පුළුවන් නම් එන්න සජිත් ප්‍රේමදාස එක්ක බලයක් නැතුව වැඩක් කරන තරඟෙන් දිනන්න. ඒකේ මම සෙකන්ඩ් වුණොත් මම ඉවත් වෙලා මං ඉඩ දෙන්නම් ඕනම කෙනෙකුට ඊළඟට රටේ නායකත්වය. මම ලෑස්ති ඊළඟ බලය ලබා ගැනීමේ තරඟෙන් ඉවත් වෙන්න මෙන්න මේ අභියෝගය මත. දැන් අද අපිට පුළුවන් කියලා කියාගෙන රට වටේ යන කණ්ඩායම ඉන්නවනේ. පුළුවන් නම් එන්න සජිත් ප්‍රේමදාස එක්ක බලයක් නැතුව වැඩක් කරන තරඟෙන් දිනන්න. ඒකේ මම සෙකන්ඩ් වුණොත් මම ඉවත් වෙලා මං ඉඩ දෙන්නම් ඕනම කෙනෙකුට ඊළඟට රටේ නායකත්වය. මම ලෑස්ති ඊළඟ බලය ලබා ගැනීමේ තරඟෙන් ඉවත් වෙන්න මෙන්න මේ අභියෝගය මත. දැන් අද අපිට පුළුවන් කියලා කියාගෙන රට වටේ යන කණ්ඩායම ඉන්නවනේ. පුළුවන් නම් එන්න සජිත් ප්‍රේමදාස එක්ක බලයක් නැතුව වැඩක් කරන තරඟෙන් දිනන්න. ඒකේ මම සෙකන්ඩ් වුණොත් මම ඉවත් වෙලා මං ඉඩ දෙන්නම් ඕනම කෙනෙකුට ඊළඟට රටේ නායකත්වය. මම ලෑස්ති ඊළඟ බලය ලබා ගැනීමේ තරඟෙන් ඉවත් වෙන්න මෙන්න මේ අභියෝගය මත. දැන් අද අපිට පුළුවන් කියලා කියාගෙන රට වටේ යන කණ්ඩායම ඉන්නවනේ. පුළුවන් නම් එන්න සජිත් ප්‍රේමදාස එක්ක බලයක් නැතුව වැඩක් කරන තරඟෙන් දිනන්න. ඒකේ මම සෙකන්ඩ් වුණොත් මම ඉවත් වෙලා මං ඉඩ දෙන්නම් ඕනම කෙනෙකුට ඊළඟට රටේ නායකත්වය. මම ලෑස්ති ඊළඟ බලය ලබා ගැනීමේ තරඟෙන් ඉවත් වෙන්න මෙන්න මේ අභියෝගය මත. දැන් අද අපිට පුළුවන් කියලා කියාගෙන රට වටේ යන කණ්ඩායම ඉන්නවනේ. පුළුවන් නම් එන්න සජිත් ප්‍රේමදාස එක්ක බලයක් නැතුව වැඩක් කරන තරඟෙන් දිනන්න. ඒකේ මම සෙකන්ඩ් වුණොත් මම ඉවත් වෙලා මං ඉඩ දෙන්නම් ඕනම කෙනෙකුට ඊළඟට රටේ නායකත්වය. මම ලෑස්ති ඊළඟ බලය ලබා ගැනීමේ තරඟෙන් ඉවත් වෙන්න මෙන්න මේ අභියෝගය මත. දැන් අද අපිට පුළුවන් කියලා කියාගෙන රට වටේ යන කණ්ඩායම ඉන්නවනේ. පුළුවන් නම් එන්න සජිත් ප්‍රේමදාස එක්ක බලයක් නැතුව වැඩක් කරන තරඟෙන් දිනන්න. ඒකේ මම සෙකන්ඩ් වුණොත් මම ඉවත් වෙලා මං ඉඩ දෙන්නම් ඕනම කෙනෙකුට ඊළඟට රටේ නායකත්වය. මම ලෑස්ති ඊළඟ බලය ලබා ගැනීමේ තරඟෙන් ඉවත් වෙන්න මෙන්න මේ අභියෝගය මත. දැන් අද අපිට පුළුවන් කියලා කියාගෙන රට වටේ යන කණ්ඩායම ඉන්නවනේ. පුළුවන් නම් එන්න සජිත් ප්‍රේමදාස එක්ක බලයක් නැතුව වැඩක් කරන තරඟෙන් දිනන්න. ඒකේ මම සෙකන්ඩ් වුණොත් මම ඉවත් වෙලා මං ඉඩ දෙන්නම් ඕනම කෙනෙකුට ඊළඟට රටේ නායකත්වය. මම ලෑස්ති ඊළඟ බලය ලබා ගැනීමේ තරඟෙන් ඉවත් වෙන්න මෙන්න මේ අභියෝගය මත. දැන් අද අපිට පුළුවන් කියලා කියාගෙන රට වටේ යන කණ්ඩායම ඉන්නවනේ. පුළුවන් නම් එන්න සජිත් ප්‍රේමදාස එක්ක බලයක් නැතුව වැඩක් කරන තරඟෙන් දිනන්න. ඒකේ මම සෙකන්ඩ් වුණොත් මම ඉවත් වෙලා මං ඉඩ දෙන්නම් ඕනම කෙනෙකුට ඊළඟට රටේ නායකත්වය. මම ලෑස්ති ඊළඟ බලය ලබා ගැනීමේ.